එකපාරක් රීෆිල් කරගත්තම කොළ 15,700ක් දක්වා ප්‍රින්ට් කරගන්න පුළුවන්. මේ වෙනකොට තියෙන ඩියුරබල්ම, ස්පීඩ්ම, මෝ කනෙක්ටිවිටි සහ ෆොටෝ ප්‍රින්ට් කරගන්න, ස්කෑන් කරගන්න, නෝමල් ප්‍රින්ට් අවුට් කරගන්න ඔයාට යන්න පුළුවන් ඩියුරබල්ම ඉන්ක් ටැංක් ප්‍රින්ටර් එක තමයි මෙන්න මේ Canon PIXMA G3430 කියන්නේ. හැබැයි මේ වෙනකොට මාකට් එකේ ඕන තරම් ඉන්ක් ටැංක් ප්‍රින්ටර්ස් බලා ගන්න පුළුවන්. හැබැයි අද මං කතා කරන්න යන මෙන්න මේ Canon PIXMA G3430 කියන මොඩල් එක අනිත් ඒවා වලින් වෙනස් වෙන්නේ ඇයි කියලා තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. පළවෙනි එක තමයි ඔයාට කනෙක්ටිවිටි පැත්තෙන් අනිත් ප්‍රින්ටර්ස් වලට සාපේක්ෂව සෑහෙනම ඔප්ෂන් ප්‍රමාණයක් තියෙනවා. පළවෙනි එක Wi-Fi, දෙවෙනි එක Google Cloud, Apple Air Print වගේ ඔප්ෂන් මෙන්න මේ මැෂින් එකේ බලා ගන්න පුළුවන් වගේම ඔයා ලෝකෙ කොහේ හිටියත් ඕනම තැනක ඉඳන් මෙන්න මේ ප්‍රින්ටර් එක හරහා ඔයාට ඕනම දෙයක් ප්‍රින්ට් කරගන්න පුළුවන්. දෙවෙනි පොයින්ට් එක තමයි මේ විදියට කම්පැක්ට් සයිස් එකට මෙන්න මේ මැෂින් එක තිබ්බට මේ වෙනකොට මාකට් එකේ ගන්න පුළුවන් ඩියුරබල්ම පොකට් එකට ගැලපෙන ප්‍රින්ටර් එක මෙන්න මේක කියන්න හේතුව තමයි මේ වෙනකොට තියෙන ගොඩක් ප්‍රින්ටර්ස් වල මාසෙකට හැන්ඩල් කරන්න පුළුවන් ප්‍රින්ටිං ප්‍රමාණය විදියට හඳුන්වලා දීලා තියෙන්නේ කොළ 1000ත් 1500ක් වගේ අතර ප්‍රමාණයක්. හැබැයි මේ ප්‍රින්ටර් එකේ ආසන්න වශයෙන් 2000 2500ක් වගේ ප්‍රමාණයක් මාසෙකට ප්‍රින්ට් කරගන්න පුළුවන්. ඒක සෑහෙනම ලොකු ප්‍රමාණයක් හින්දා ඔයා කැම්පස් යන කෙනෙක් නම්, ඉස්කෝලේ යන කෙනෙක් නම්, පොඩියට හරි බුක් ෂොප් එකක් කරන කෙනෙක් නම්, එහෙම නැත්නම් පොඩි ප්‍රමාණයක් ඉන්න ඔෆිස් එකක් වගේ රන් කරන කෙනෙක්ට ගැලපෙනම කම්පැක්ට් ඩියුරබල් ප්‍රින්ටර් එකක් තමයි මෙන්න මේ Canon PIXMA G3430 කියන මොඩල් එක. ඒකට ප්‍රධානම හේතුවක් තමයි විනාඩියක් ඇතුළත ගන්න පුළුවන් ප්‍රින්ට් ප්‍රමාණය. මොකද මේකේ පුළුවන් ඔයාලට තප්පර 60ක් ඇතුළත ප්‍රින්ට් 11ක් මෙන්න මේකේ A4 sheet වලින් ප්‍රින්ට් කරගන්න. දැන් ඔයාලට තේරෙනවනේ මේ මැෂින් එක කොච්චර ස්පීඩ්ලි වැඩ කරන්න පුළුවන් මැෂින් එකක්ද කියලා. මේකට ඇවිල්ලා තියෙන ඉන්ක් ටැංක් ගැන කතා කරොත් ඉතින් ඔයාලා මිලදී ගන්නකොට නොමිලේ බොක්සස් හතරක් හම්බ වෙනවා. කළු, කහ, නිල් සහ රතු විදියට. මේවා හයි කැපැසිටි ඉන්ක් ටැංක් හින්දා මේක එකපාරක් ෆිල් කරගත්තම මං ඔයාලට කලින් කිව්වා වගේ බ්ලැක් ඇන්ඩ් වයිට් නම් කොළ 7600ක්, කලර් එකට ආවොත් ඉතින් ඊටත් වැඩි. එතකොට පුළුවන් ඔයාට 8100ක වගේ ප්‍රින්ට් ප්‍රමාණයක් ගන්න. ඉතින් මේ වගේ ටිකක් වැඩිපුර කොළ ප්‍රමාණයක් ප්‍රින්ට් කරගන්න පුළුවන් වෙන්නේ මේකට ඇවිල්ලා තියෙන විශේෂම එකොනොමි මෝඩ් එක හින්දා. ගොඩක් ප්‍රින්ටර්ස් වල මේ වගේ එකොනොමි මෝඩ් එකක් නැහැ. හැබැයි මේ මැෂින් එකේදී එකොනොමි මෝඩ් එකට ඔන් කරගත්තම වෙන ප්‍රින්ටර්ස් වලට සාපේක්ෂව වැඩිපුර කොළ ප්‍රමාණයක් ප්‍රින්ට් කරගන්න පුළුවන් සහ එකෝ ෆ්‍රෙන්ඩ්ලිත් වෙන හින්දා ඔයාට යන්න පුළුවන් හොඳම කම්පැක්ට්, ඩියුරබල් සහ ලොං ලාස්ටිං කියන කැටගරි එකට වැටෙන ප්‍රින්ටර් එකක් තමයි මෙන්න මේ ඩිවයිස් එක. මේ ප්‍රින්ටර් එක පාවිච්චි කරා නම් ඉතින් මාරම ලේසියෙන් කලින් කිව්වා වගේ මේ ඩිවයිස් එක අල්ලන්නේ නැතු වුණත් ඔයාට ප්‍රින්ට් කරගන්න පුළුවන් සහ ඉන්ක් බොටල් වුණත් මේක ෆිල් කරනකොට එක තීන්ත බින්දුවක්වත් වෙන වෙන තැන්වල විසිරෙන්නේ නැහැ. ඉතින් මේ වගේ ගොඩක් ලේසියෙන්ම මෙන්න මේ නොසල් එකට ඉන්ක් අපිට ෆිල් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි හෙඩ් එක පවා මොකක් හරි ඉෂුව එකක් ආවොත් ඉතින් ඔයාටම රීප්ලේස් කරගන්න පුළුවන් හින්දා සෙල්ෆ් රිපෙයාරබල් ඩිවයිස් එකක් විදියටත් මෙන්න මේක හඳුන්වන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, මේ මැෂින් එක ඕල් ඉන් වන් මැෂින් එකක් හින්දා විශේෂයෙන්ම මේක ස්කෑන් කරන්න පුළුවන්, නෝමල් ප්‍රින්ට් අවුට් ගන්න පුළුවන් සහ ඔයා පොඩියට හරි ස්ටුඩියෝ එකක් කරනවා නම් ඔයාට ගැලපෙන ෆොටෝ ප්‍රින්ට් එක විදියටත් මේක හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඔයාලා කැමති බ්‍රෑන්ඩ් එකකින් මේකට ෆොටෝ පේපර් එකක් ලෝඩ් කරලා ඉතාමත් සුළු කාලෙකදී බෝඩර්ලස් විදියට මෙන්න මේ ඩිවයිස් එකෙන් ෆොටෝ ප්‍රින්ට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකට ප්‍රධාන හේතුවක් තමයි මේ වෙනකොට තියෙන මාකට් එකේ ගොඩක් ප්‍රින්ටර්ස් වල බෝඩර්ලස් ප්‍රින්ට් කරන්න බැහැ. බෝඩර්ලස් ප්‍රින්ට් කරනවා නම් ඒක ෆොටෝ ප්‍රින්ට් එකක් වෙන්න ඕනේ. නමුත් මේක සාමාන්‍ය ප්‍රින්ට් එකක්. හැබැයි ෆොටෝස් පවා ප්‍රින්ට් කරන්න පුළුවන්. ඉතින් කලින් කිව්වා වගේම ඔයා බුක් ෂොප් එකක් කරනවා නම් පොඩියට හරි ෆොටෝ ස්ටුඩියෝ එකක් කරනවා නම් ඔයාට කොස්ට් එක අඩුවෙන් වැඩි ප්‍රින්ට් ප්‍රමාණයක් ගන්න පුළුවන් එකම ඩිවයිස් එක තමයි මෙන්න මේ Canon PIXMA G3430 කියන්නේ. දැන් තේරෙනවනේ මෙන්න මේ Canon PIXMA G3430 කියන මොඩල් එක කාටද ගැලපෙන්නේ කියලා. මොකද මේකේ කනෙක්ටිවිටි පැත්ත වෙන ප්‍රින්ටර්ස් වලට සාපේක්ෂව සෑහෙන වැඩි, ස්පීඩ් එක වැඩි, ගහන්න පුළුවන් කොළ ප්‍රමාණය වැඩි සහ ඩියුරබිලිටි එක ඔන්න ඔය හැම දෙයක්ම බලන කෙනෙක්ට තමයි මෙන්න මේ ප්‍රින්ටර් එක වැදගත් වෙන්නේ. විශේෂයෙන්ම මේක ලංකාවට හරි විදියට හරි පාරෙන් එන ඩිවයිස් එකක් හින්දා ඔයාට කම්පැනි වගකීමක් එක්ක මෙන්න මේ ප්‍රින්ටර් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මේකට ලංකාවට නිල වශයෙන් ගෙන්නලා බෙදා හරින්නේ ස්මාර්ට් ඔෆිස් ප්‍රයිවට් ලිමිටඩ් කියන ආයතනය. ඉතින් එයාලා හරහා ඔයාලට ට්‍රස්ටඩ් ජෙනුයින් විදියට මෙන්න මේ ප්‍රින්ටර් එක මිලදී ගන්න පුළුවන්. දැන් ඔයාලා බලනවා ඇති මෙච්චර ෆීචර්ස් ප්‍රමාණයක් තියෙන මෙන්න මේ ප්‍රින්ටර් එක කීයක් වෙනවද කියලා. ඔයා හිතන ලොකු ගණන් නෙමෙයි, රුපියල් 59,900කට ඔයාට අවුරුද්දක කම්පැනි වගකීමක් එක්ක මෙන්න මේ Canon PIXMA G3430 කියන මොඩල් එක ඔයාට මිලදී ගන්න පුළුවන්. ඒකට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න.